Hi, welcome back to my channel. ඉතින් ඔන්න අද මං අරගෙන ආවේ ඩේ ව්ලොග් එකක්. ඉතින් මේ වීඩියෝ එක එඩිට් කරන්න ටිකක් මට කල් ගියා. ඉතින් මං මේ මගේ ගෙදර නිවාඩු දවසක කරපු ව්ලොග් එකක් තමයි අරගෙන ආවේ. උදේ පාන්දර නැගිටලා පොඩ්ඩක් එළිය වටපිට බලලා ගෙවල් දොරවල් අස්පරස් කරලා මම සාමාන්‍යයෙන් දෛනිකව කරන වැඩ කටයුතු ගැන තමයි අද මේ ව්ලොග් එක තියෙන්නේ. ඉතින් ගෙදර ඔක්කොම වැඩ ටික ඉවර වුණාට පස්සේ ඉතින් සාමාන්‍යයෙන් මම බුදු පහන පත්තු කරලා සුවඳ දුම් අල්ලනවා. ඉතින් ඒ වැඩ ටිකත් ඔක්කොම ඉවර කරාට පස්සේ පොඩ්ඩක් වත්ත පිටියට බැහැලා අද කන්න උයන්න ඕන දේවල් ටික එකතු කරගන්නවා. ඉතින් අද මම විශේෂයෙන්ම හදන්න හිතන්නේ මගේ වත්තේ අවටින් හොයා ගනිපු දේවල් ටිකක්. පලා, බිත්තර, මේ කොස් ඇට ඒ තුනම මගේ ගෙවත්තෙන් තමයි මං ගත්තේ. ඉතින් මෙන්න මේ විදිහට කොස් ඇට මිරිස් මාළුකුත් එක්ක සිංගප්පූරු කොළ මැල්ලුමක් තමයි අද හැදුවේ. ඒ වගේම අද වැඩ ටික ඉවර වුණාට පස්සේදී අපි අද ලෙවෙක් බලන්න යන්න හදන්නේ අයියාගේ නෑ කෙනෙක්. ඉතින් එයාට රෑ කෑමට මෙන්න මේ දේවල් තමයි හරි ගස්ස ගත්තේ. ඉතින් ඒ ටිකත් ඔක්කොම කරගෙන අපි දෙන්න දැන් මේ යන්න හදන්නේ එයාව බලන්න. එහෙනම් ආයෙත් මේ වගේ ලස්සන ව්ලොග් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්.